අපි දැන් බලමු තවත් බෑග්ග්‍රවුන්ඩ් එකක් ක්‍රියේට් කරගන්න විදිය. කලින් ලෙසන් එකට ගොඩක් සමානව තමයි මේකත් හදන්නේ. හැබැයි මේක චුට්ටක් වෙනස් කරලා හදනවා පොඩි තැන් ටිකක්. රයිට් මම මේකටත් ග්‍රේඩියන්ට් එකක් බෑග්ග්‍රවුන්ඩ් එකට යූස් කරගන්නම්. ග්‍රේඩියන්ට් ටූල් එක ඩබල් ක්ලික් කරගමු හැඩතලයක් ඇඳලා මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක මෙන්න මේ කලර්ස් දෙකක් මම හදලා දාලා තියෙනවා ස්විචර් පැලට් එකට. ඒ කලර්ස් දෙක පාවිච්චි කරලා බෑග්ග්‍රවුන්ඩ් එක ක්‍රියේට් කරගත්තා. ස්ට්‍රෝක් එකක් ඕනේ නැහැ. මම ග්‍රේඩියන්ට් එක දාගන්නම් උඩ ඉඳලා යටට වැටෙන විදියට. හරි මට ඕන මේ කලර්ස් චුට්ටක් තව ලුමිනිසිටි ලෙවල් එක වැඩි කරගන්න පුළුවන්. මම මේ දේවල් ටිකක් අයින් කරගන්න. දැන් මට පුළුවන් මූව් ටූල් එකට ගිහලා මේක හදාගන්න. මේකේ මම මේ ලේයර් එක පොඩ්ඩක් ලොක් කරගන්න. ලොක් කරගෙන තව හිස් ලේයර් එකක් අරගෙන ඒකේ තමයි මම ලයින්ස් ටික අඳින්න හදන්නේ. හරි. මම මේක යම්කිසි ලෝගෝ එකක් ආවරණය වෙන විදියට තමයි බෑක්ඩ්‍රොප් එකක් ක්‍රියේට් කරගන්න තමයි මම හදන්නේ. රයිට් මම මේ විදියට හදාගෙන මේ ලෝගෝ එක වගේ එක ආවරණය වෙන්න තමයි මම බෑග්ග්‍රවුන්ඩ් එකක් ක්‍රියේට් කරගන්නේ. හරි. රයිට්. ස්ට්‍රෝක් එක විතරක් තියාගෙන අඳින්න. මම මේ වගේ ඇබ්ස්ට්‍රැක්ට් ලයින් එකක් ඇඳගත්තා. ඒක හරියටම මෙතනට මට සෙට් වෙන්න ඕනේ නැති හින්දා මම මේ විදිහට ඇඳගත්තේ. මම ඊළඟ ලයින් එකත් මේ විදිහට ක්‍රියේට් කරගන්නවා. මම මෙන්න මේ වගේ දෙවෙනි ලයින් එකක් ක්‍රියේට් කරගත්තා. හරි. මම මේකේ ඊට පස්සේ එක ලයින් එකකට දාගන්නවා රෙඩ් කලර් එක, අනිත් ලයින් එකට දාගන්නවා yellow කලර් එක. හරි. ඊට පස්සේ මම මේ දෙන්නා බ්ලෙන්ඩ් කරනවා. ඔය විදිහට මම හදාගත්තා. මම මේකේ බ්ලෙන්ඩ් ස්ටෙප් ටික වෙනස් කරනවා. ඩබල් ක්ලික් කරලා ස්මූත් කාලා තියෙන්නේ. ඒක ස්ටෙප් වලට මාරු කරනවා. මම බ්ලෙන්ඩ් ටූල් එකයි ඩබල් ක්ලික් කරේ. ප්‍රිව් එක ඔන් කරගන්නවා. මම මේකේ ස්ටෙප්ස් ගාන අපි 10ක් විතර වගේ දෙමු. හරි. ඔය විදිහට හදාගත්තා. මම ලයින්ස් ටික තව පොඩ්ඩක් බැලන්ස් කරගන්න. මේ වල පොයින්ට්ස් ඇඩ් කරලා තව මොනවා හරි දේවල් කරන්න පුළුවන්. මේකට පස්සේ පොයින්ට්ස් ඇඩ් කරලා මම මේ බ්ලෙන්ඩ් කරගත්ත එකේම කොපියක් ගන්නවා. හරි. ඕල්ට් එකත් එක්ක කොපියක් අරගෙන මම මේක රොටේට් ටූල් එකත් එක්ක චුට්ටක් කරකවලා
හරි. ඊළඟට මම මේ දෙන්නව expand කරනවා. මම දැන් copies දෙකක් අරන් තියෙනවානේ. මේ copies දෙක මෙහෙම select කරලා object expand කියන එකෙන් expand කරගන්නවා. හරි. දැන් blend effect එකෙන් ඉවත් වෙලා තියෙන්නේ. දැන් පුළුවන් ඔයාලට group selection tool එකට ගිහලා මේ අතරින් පතර lines ටිකක් select කරන්න. මේ line එක select කරන්න, මේකේ කෙරෝලේ line එක select කරන්න, මේ මැද lines දෙකක් විතර වගේ select කරන්න. select කරලා මේවල thickness එක වැඩි කරන්න. අතරින් පතර lines කීපයක් select කරලා thickness එක වැඩි කරන්න. right. ඒකට තා පොඩ්ඩක් වෙනස්ම විදිය දෙයක් වෙනවා. ඉතින් මේවා අපිට copies අරන් අවශ්‍ය විදියට adjust කරගන්න පුළුවන් කියන එකත් මතක තියාගන්න. මේ එකම තැන විදියට පෙන්වන්න එපා. අපිට පුළුවන් wrap tool එකට ගිහිල්ලා wrap tool එකෙන් චුට්ටක් අල්ලලා මේවා lines අතර පරතර පොඩ්ඩක් ඊට මෙහෙට කරන්න. හරි. ඊට පස්සේ මේ ඔක්කොම ටික select කරලා group කරගන්න. clipping mask එකක් දාන්න rectangle එකක් ඇඳලා. මේ ඔක්කොට මුඩින් rectangle එකක් ඇඳලා ඊට පස්සේ තමයි මේ දෙන්නව select කරලා control 7 එකක් press කරන්න. right. මෙන්න මේ වගේ. අපිට පුළුවන් background එකක් create කරගන්න. ඔන්න ඔය විදිහට හදාගන්න. ඉතින් අපිට මේ style එක දැන් අපිට මේක තව ඕන නම් මේකේ copies එකක් අරගෙන තව පොඩ්ඩක් opacity අඩු කරලා හරි ඒ විදිහට තියාගන්න පුළුවන්. මේක background එකට set වෙන විදිහට අනිත් පැත්තට වගේ හරවලා හරි digital background එකක් abstract background එකක් හදාගන්න ඕගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් කියන එක මතක තියාගන්න. අපි අර size වැඩි කරා, ඒ වගේ දේවල් කරා, wrap tool එක use කරා, ඒ වගේ දේවල් කරා. මේකේ colors අපි ගින්දර වලට සමාන කර රතු පාට සහ කහ පාට විතරයි පාවිච්චි කරේ. background එකට නිල් පාටක් භාවිතා කරේ. ඉතින් මේ වගේ දේවලුත් කරලා බලන්න. මේ වගේ එකක් ඔයාලට Shutterstock එකට වගේ දාන්න පුළුවන් කියන එකත් මතක තියාගන්න. ඉතින් මේක logo එකක් වගේ දාලා ෆෝන් එකකට හරියන විදියට වගේ background එකක් හරි මොන හරි දෙයකට භාවිතා කරන්න පුළුවන් කියන එක මතක තියාගන්න. හරි මේකත් අනිවාර්යයෙන්ම කරලා බලන්න. මේක මේන එකක් නෑ. ඔයාලට පුළුවන් විදියට කරලා බලන්න.